අපි ඉන්නේ 2500. උඩ පැන්න යයිද බං? යනවා යනවා. උඩ පනින් තුන් දෙනාම. එපා අපි ඊට පස්සේ යනවා. ඊට පස්සේ මේ දැන් මේ අපි දාන්න විදියක් නෑ. උඩින් ගියොත් එහෙම. මේ දැන් මේ ආවා දැන් මේ ආවා. ඉතක ටික ටික ආවා. ලෝඩ් වෙන් ටික ආවා. නෑ බං. කැඩෙන්නේ. ෂර්ට් දැම්ම දාන වීඩියෝ එක. බයික් එක පාවිච්චි කරන්න පුළුවන්, වීල් එක පාවිච්චි කරන්න බෑ. මෙතන පොඩ්ඩක් වංගුවට පාතින් කියන්න ලොකු. රිවර්ස්ටන් ලොකු වංගුවට පාත. වංගුව ගත්තාම ලොකු වංගුව මේක බං. ඔව්. මේ බලපන්. ගත්තොටින් නම් ඇවිල්ලා රිවර්ස් ටර්න් පල්ලම් බැහැලා ලොකු වංගුව ගන්නකොටම තමයි ආ යෑම ගිහිලා තියෙන්නේ. ලොකුවටම නෑ උඩ පාරෙන් නම් තමයි එල්ල දෙන්නේ මේක බං. අතෙන්ට. උඩ ඉඳන්ම තමයි ගලවගෙන ඇවිල්ලා ඔව්. උඩ ඉඳන් ගලවන්න උඩ පාරක් ගලවන්න පල්ලෙහා පාරක් ගලවන්න ගිහිලා ගිහිල්ලා තියෙන්නේ. මේ කියන්නේ මේ ඔක්කොම යනවා ආයේ පාර. ඈ? මේක යනවා. යනවා දැන් ආයෙ වැස්සොත් ආයෙ යනවා. ලේසි නෑ බං. මේක හදන්න බෑ ආයෙ. කොහෙද ඉතින් පාරවල් කපන්නේ මේ ගලේ? වීඩියෝ එක ගත්තා. ඔව් දැන් සර් දාපුවම සර් ඔක්කොම යනවා. අපි තමයි හොඳම කරලා තියෙන වීඩියෝ ටික. ඔව් ඈ කවුරුත් ආවේ නෑනේ නේ. නෑ නෑ. එක බල්ලෙක් ආවා. ඔක්කොම බයයි බං කට කතා විතරනේ. මෙතන මේ මේ අම්මට සිරි බං. ලස්සන. ඒ අම්මා. ඔහොම අඩේ අඩේ රිවර්ස් ටර්න් ඉඳන්ම ගිහිල්ලා තිබ්බා. හරි මෙතනින් හැට යන්න බෑනේ. මේ ගන්න මල්ලි මේ. මෙතන යන්නේ. රිවර්ස් වලට යනවා නම් රිවර්ස් ටර්න් එන්න තත්ත්වය. ආයෙ පිටට යන්න බෑ නේද? රිවර්ස් ටර්න් එක දාමුද? දෙරණට? දාන්න පුළුවන් ඉතින්. ඔව් අර ඩේ. මොකද ගිහිලා තියෙන්නේ? මුවෙක්ද බල්ලෙක්ද? මුවෙක්. මුවෙක් නේ. මුවෙක් බං. බලමු කොච්චර දුරක් මේක මේ වෙලාවේ කියලා අතින් යන්නේ. මේ යන්න පුළුවන් තරම් යන්. කකුල් කපාන හරි යන්න පුළුවන් තරම් යන්. බැයිද? අතනින් ඉවරයි. අර ටික තමයි. ආයේ ඔතනින් ආයේ උඩ වංගුවටත් කැරකෙනවනේ ඕක. ආ පාර බං. ආයේ නෑ. ආයේ ඔතනින් ආයේ කොහෙද? ආයේ ඔතනින් වංගුව කැරකිලා මෙහාන්න එන්නේ. නෑ නේ බං. ඔය මුදුනනේ. ආයේ වංගුවක් නෑ. නෑ තියෙනවා. ඒ පාරට වෙලා තියෙන්නේ. නෑ බං. පාර ගන්න බෑ. අතනින් ඉවරයි. අතන පාක් එක අර එන්නේ ඉස්සරහ. එතන පාක් එක. ඔව්. ඔව්. ඉස්සරහ පාක් එක. යන්න එහා පැත්තට අපි. මේ අයිනෙන් යන්න නම් පුළුවන් නේද? ඔව් යා. හැමීට යා. මේ මිනිස්සු ගිහිල්ලා තියෙනවා බං මේ. ගිහිල්ලා තියෙනවා ගිහිල්ලා තියෙනවා. අර අයියත් ආවා.